ලාභය එහෙමත් නැත්නම් ණය සහනය ආණ්ඩුවට පාඩුව අර්ථසාධක අරමුදලට. දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේදී බැංකු සම්බන්ධයෙන් ඒ කියන්නේ ඍණ 47 කියන්නේ අපේ සල්ලි පල්ලෙහාට ගිහිල්ලානේ. ඒක තමයි කියන්නේ කරනවා. ආචාර්ය හර්ෂ දැන් ණය ප්‍රතිව්‍යුහගත කිරීම ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ කණ්ඩායම මේ දිනවලත් ලංකාවේ ඉන්නවා. දැන් ඒ අය කියන්නේ අපි මේකට මැදිහත් වෙන්නේ මේක කඩිනමින් සුදුසු පරිදි කරගන්න කියලා. දැන් කොහොමද තත්ත්වය? නෑ මෙහෙමයි මේ තාමත් වැදගත් දෙයක්. මොකද ඔවුන් කියලා තියෙන්නේ සමස්තයක් හැටියට ණය ගෙවීම තිරසාර කරගන්න ඕනේ. ණය ගෙවා ගන්න බැරි වුණා අපි මේ ප්‍රශ්නේ වැටුනේ. පැහැදිලිවම. එතකොට දේශීය ණය සහ විදේශීය ණය කියන දෙකේ එකතුව තමයි සමස්ත ණය. හරි. දැන් අපි කාලයක් තිස්සේ කතා කරා චීනේට එක්ක කොහොමද ප්‍රතිව්‍යුහගත කරන්නේ, ඉන්දියාවත් එක්ක කොහොමද ප්‍රතිව්‍යුහගත කරන්නේ. ඒ සාකච්ඡාව ක්‍රමක්‍රමයෙන් ඉස්සරහට යනවා. ඊළඟට පුද්ගලික ණය හිමියන් සමග ඒ කියන්නේ ජාත්‍යන්තර ස්වෛරී බැඳුම් කරා. එහෙමත් නැත්නම් ඉන්ටර්නැෂනල් සවරින් බොන්ඩ් ISB හිමියන් සමග කොහොමද මේක ප්‍රතිව්‍යුහගත කරන්නේ? ඒක තාම මේ හරියට පටන් අරන් නැහැ. ඒක තව මාසෙකින් දෙකකින් පටන් ගන්න බලාපොරොත්තු වෙනවයි කියලා කියනවා. නමුත් ඔවුන් කියලා තියෙනවා හැබැයි අපේ ණය ප්‍රතිව්‍යුහගත කරන්න කතා කරන්න කලින් ඕගොල්ලෝ ගිහිල්ලා ඕගොල්ලොන්ට දේශීය ණය දීපු කට්ටියගේ ණය ටික ප්‍රතිව්‍යුහගත කරගෙන එන්නේ කියලා. ඔවුන් දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේදී බැංකු සම්බන්ධයෙන් කතා කරේ නැහැ. ඔවුන් කතා කරේ භාණ්ඩාගාර බිල්පත් මහ බැංකුවට අයිති ඒවා ප්‍රතිව්‍යුහගත කරන්න. එක පැත්තකින් 2038 වෙනකන්ද කොහෙද ඒවා කාලේ ඉස්සරහට ගෙනියන්න සහ අර්ථසාධක අරමුදලට තියෙන භාණ්ඩාගාර බැඳුම් කර ප්‍රතිව්‍යුහගත කරණයට ලක් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ කියලා. මේක ඇත්ත නැත්ත අපි දන්නේ නැහැ. නමුත් අපි කියන්නේ අපිට වගකීමක් තියෙන පුද්ගලයෝ කියපු කාරණයක් සම්බන්ධයෙන්. දැන් එහෙමනම් අපි බලන්න ඕනේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරන කියන වචනයට වෙනුවට ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ දේශීය ණය ප්‍රශස්තකරණය කිරීම කියන ඔප්ටිමයිසේෂන්. දැන් මෙතන වැදගත් කාරණාවක් තියෙනවා අශෝක. ඒ කියන්නේ අපි විදේශීය ණය ප්‍රතිව්‍යුහගත කරනකොට පාඩුව දරන්න වෙන්නේ විදේශිකයා. පැහැදිලිවම. දේශීය ණය ප්‍රතිශස්ත කරනකොට ඒකේ එක පැත්තකින් වාසියක් රජයට ලැබෙන ගමන් හරි ණය රිලීෆ් එකක්. ඒ කියන්නේ ණය සහනයක්. ඒකේ පාඩුව ගන්න දේශීය ආයෝජකයාම තමයි. එතකොට දේශීය ආයෝජකයා කියන පුද්ගලයාව කොටු කරලා තියෙනවා නම් මේ අර්ථසාධක අරමුදල කියන කණ්ඩායමට ඒ කියන්නේ 143ක මේ ණය ප්‍රමාණයක් තියෙන. එතකොට මේ ප්‍රශස්තකරණය හරහා ලාභය එහෙමත් නැත්නම් ණය සහනය ආණ්ඩුවට පාඩුව මේ අර්ථසාධක අරමුදලට. එතකොට ඒක තමයි ඔප්ටිමයිසේෂන්. මොකද මේ ලාභයේ පාඩුවයි දෙකම එන්නේ දේශීය ආර්ථිකයට. එතකොට මෙතන වෙලා නෑ සාකච්ඡා කරන්න. නමුත් කියනවා net debt relief Laffer curve කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ කපා හැරීමේ ප්‍රමාණය එන්න වැඩි වෙනකොට යම් ප්‍රමාණයක් දක්වා ශුද්ධ ණය සහනය රජයට ලැබෙන ඉහළ යනවා. නමුත් යම් ප්‍රමාණයකට වඩා ඒ කපා හැරීම වැඩි වුණොතින් නැවතත් ඒක පල්ලෙහාට. එක කපා හැරීමකට පස්සේ ඒක ඍණ වෙනවා. එතකොට අපි බලන්න ඕනේ දේශීය ණය ප්‍රශස්තකරණයේදී පාඩුව සහ ලාභය කියන දෙකම. වෙන මේක අතිශයින් සංවේදී කාරණාවක්. අතිශයින් තාක්ෂණික කාරණාවක්. මේ අර්ථසාධක අරමුදල අශෝක කිව්වා වගේ සඳහා සමය පාවිච්චි කරන්න ගන්න දෙයක්. ඒකට 2.5ක රිටර්න් එකක් පොලියක් ගෙවන්න ඕන කියලා. එදා උද්දමනයේ තියෙන්නේ නැති 100ට අඩුවෙන් භාණ්ඩාගාර බිල්පත් වලටත් ගෙව්වේ ඒ වගේ 100ක වගේ ප්‍රමාණයක්. එතකොට එදා චේතනාව උනේ පාර්ලිමේන්තුවේදී මේ උද්දමනයට වඩා වැඩි ට්‍රෙෂරි බිල් වලට වඩා වැඩි මේ රිටර්න් එකක් ප්‍රතිලාභයක් අවසානයේ ඒකට ලබා දෙන්න. ඒක තහවුරු කරන්න තමයි ඒක දැම්මේ. හැබැයි කාලයක් තිස්සේ මේ සම්බන්ධයෙන් ප්‍රතිලාභ අර්ථසාධකයට ලැබුණා. හැබැයි මේ ප්‍රතිලාභය නාමිකද මූර්තද කියන එක පිළිබඳව විවාදයක් මම 2011-12 ඉඳලා ඉදිරිපත් කරා. නමුත් ඒක විසඳුනේ නැහැ. ඒ කියන්නේ ඔබ කියන්නේ මේ අවසානයේ කියන්නේ උද්දමනයට සාපේක්ෂව ප්‍රතිලාභය කියන එක. අන්න හරි.
උද්දමනයට සාපේක්ෂව තමයි මේ ප්‍රතිලාභය ධනාත්මක විය යුත්තේ කියන එක තමයි මං විශ්වාස කරන්නේ ඊළඟරත්න මැතිතුමාගේ හිතේ තිබුණේ. ඒ කියන්නේ 100%ක් භාණ්ඩාගාර බිල්පත් වලට ලැබෙනකොට 2.5% එන්න ඕන EPF එකට. දැන් එහෙම දෙයක් තමයි එදා තිබුණේ. ඒ 2.5% කියන එක බැලුවේ අර වගේ 100%ක් තියෙන වෙලාවේ ඒ වගේ දෙකමාරක්. ඒක තමයි මම කියන්නේ. එතකොට ඒ කියන්නේ ධනාත්මක මේ ප්‍රතිලාභය ලැබිය යුත්තේ මූර්ත ලෙස. ඒ කියන්නේ උද්දමනයෙන් පස්සේ. දැන් ගිය අවුරුදු කිහිපය ගත්තාම 2015 ඉඳලා ලැබිලා තියෙනවා මූර්ත ප්‍රතිලාභ අර්ථසාධක අරමුදලෙන් 5%, 7%, 8%, 104 ඔහොම. හැබැයි ගිය අවුරුද්දේ මූර්ත ප්‍රතිලාභය 47%යි. සමා වෙන්න ඔබ කියන්නේ 2022 අවුරුද්දේ? ඔව්. ඍණ 47යි. ඒ කියන්නේ ඍණ 47යි කියන්නේ අපේ සල්ලි පල්ලෙහාට ගිහිල්ලානේ. ඒක තමයි කියන්නේ. ඒක තමයි මම මේ කියන්න උත්සාහ කරන්නේ. ඒ කියන්නේ අති විශාල ලෙස ෂොට් එකක් වැදිලා තියෙනවා මේ අර්ථසාධකයේ අයිති පුද්ගලයන්ට. ඒ කියන්නේ අශෝක මම සියලු දෙනා. මොකද මම මෙතනට එන්න කලින් පුද්ගලික අංශයේ අවුරුදු ගාණක් වැඩ කරපු නිසා. එතකොට තව දෙයක් තියෙනවා මේකේ. ඒ පනතෙම තියෙනවා 2.5%ක් ගෙවන්න බැරි වුණොතින් රජය විසින් පාර්ලිමේන්තුවේ යෝජනාවක් කරහා අර්ථසාධකයට ණයක් දෙන්න ඕනේ ඒ 2.5% ගෙවන්න. ඒක පනතේ තියෙන 1.50 ගණන් වල පනතේ තියෙනවා. දැන් ආණ්ඩුව කියන්න උත්සාහ කරන්නේ නෑ අපි 109ක් ඕගොල්ලන්ට ප්‍රතිලාභයක් දුන්නා. ඉලක්කමක් හැටියට 109. හැබැයි උද්දමනයේ 157යි. එහෙමනම් අපේ ඇත්ත ප්‍රතිලාභය 147යි. එතකොට මේ වගේ කාරණා තමයි අපි අර්ථසාධකය නම් යොදවන්නේ දේශීය ණය ප්‍රශස්ත කිරීම සඳහා. අපිට වගකීමක් තියෙනවා. මම විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් හැටියට මට වගකීමක් තියෙනවා මේ වැඩ කරන ලක්ෂ සංඛ්‍යාත අර්ථසාධක අරමුදලට මේ ගෙවීම් කරන පුද්ගලයන් වෙනුවෙන් සටන් කරන්න. ඒක අපි විපක්ෂයක් හැටියට කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට දැන් තේරෙනවද මම කියන කතාව? හරි පැහැදිලි. ඔව්. එතකොට මේ ප්‍රශස්තකරණය සිද්ධ වෙන්නේ එහෙමනම් එක කණ්ඩායමක් ඉලක්කගත කරගෙන. ඒ කණ්ඩායම කියලා කියන්නේ තමන්ගේ ජීවිතයේ සඳහා සමයට විශ්‍රාමයට වැඩ කරන කාලේ සල්ලි EPF එකට දාපු අය. ඔව් දැන් අනිත් පැත්තට බැලුවොත් දැන් ඔය හෙයා කට් කියලා කියනවනේ ඒ කියන්නේ මුහුණතාගේ අඩුවීම. ණය කපා හැරීම. දැන් EPF එකේ ඩොලර් වලින් බැලුවොත් වටිනාකම තිබුණා 2021 වෙනකොට ඇමරිකන් ඩොලර් බිලියන 15.8ක්. 2022 වෙනකොට ඒකේ වටිනාකම ඇමරිකන් ඩොලර් බිලියන 9 ගානක්. ඩොලර් බිලියන 6කින් අඩු වෙලා ගණනය කිරීම අනුව. ඔව් ඒ කියන්නේ 140කින් විතර හෙයා කට් එකක් අරගෙන තියෙනවා ඩොලර් වලින්. හැබැයි මේ රුපියල ශක්තිමත් වීමත් සමග තව ඩොලර් බිලියන 1.5ක් විතර වැඩි වෙලා තියෙනවා. එහෙම බැලුවොත් අවම වශයෙන් 130ක විතර හෙයා කට් එකක් අරගෙන ඉඳලා. දැන් මෙතන මේකනේ අශෝක. ඒ කියන්නේ ඒ හෙයා කට් එක ඉබේ ඇවිල්ලා. ඒක තමයි මම කියන්නේ. ප්‍රතිලාභලාභීන්ට පාඩුවක් දැනටමත් වෙලා ඉලක්කමෙන් බැලුවා. ඒ කියන්නේ ඩොලර් වලින් බැලුවොත් රුපියල් වලින් බලමුකෝ එපෙන් තමයි අතන 47ක ප්‍රතිලාභයක් අපිට ඍණ 47යි. එතකොට දැන් මෙතන තියෙන කාරණාව තමයි අශෝක දේශීය සහ විදේශීය ණය හිමියන් අතර තියෙන්න ඕනේ යම්කිසි මේ එක මට්ටමක් සමාන මට්ටමක්. මොකද ඒගොල්ලෝ කියන්නේ චීනටයි ඉන්දියාවටයි අනිත් කට්ටියටයි එකට සලකන්න ඕනේ. ඒ කට්ටිය කියන්නේ the solution cannot be any more favorable than the one that we are agreeing with if others agree later. හරි. පැහැදිලි. හැබැයි කවුරුත් කියන්නේ විදේශීය ණය හිමියා සහ දේශීය ණය හිමියා සමග අතර මේ සමානතාවයක් පවත්වාගෙන යනවා. සමාන. දැන් මම කියන්නේ දැන් ඔය සමහර විදේශිකයෝ ISP ගත්තේ ඔයාට මතක ඇති මම මේ ෂෝ එකේ ඇවිල්ලා කිව්වා 300% රිටර්න් ලබා ගත්තා. අපි මෙතන මේ ස්ටුඩියෝ එකේ ඇහුවා ඇයි ඔය ඩොලර් මිලියන 500 කාටද ගෙව්වේ? කාගේද ඔය ඩොලර් මිලියන 500? ලංකාව බංකොලොත් බව ප්‍රකාශ කරන්න ඔන්න මෙන්න ගෙව්වා. ඔයාගේ ෂෝ එකේ මෙතන ඇහුවේ අශෝක. හරිද? හැබැයි ඒවට උත්තර කොහෙන්වත් අපිට ලැබුණේ නැහැ. ඒ කියන්නේ සමහරු 300% ධනාත්මක මූර්ත පොලි මේවායින් ලබා ගත්තා. හරිම පැහැදිලි. දැන් මේ නිසා තමයි අපි ඉතාමත්ම විමසිල්ලෙන් බලා සිටියුතු රජය
මේ ගන්න ප්‍රතිපත්තිමය තීරණ මේ රජය ප්‍රකාශයට පත් කරන අලුත් ප්‍රතිපත්ති කැබිනට් මණ්ඩලයේ අනුමත කරන ප්‍රතිපත්ති පිළිබඳව අපි අවධියෙන් අවධානයෙන් බලා සිටිය යුතු. ඒ නිසායි ආචාර්ය හර්ෂ බෙහෙවින්ම ස්තුතියි අද ප්‍රතිකට සංවාදයට